පුතාලා ආදරයෙන් පිළිගන්නවා මම. අමාද කියලා දෙන්නේ අනේ ලුණු මිල ව්‍යංජනයක් හදා ගන්න ආකාරය. එහෙනම් ඒකට උවමනා මොනවද කියලා බලමු. අපිට මේ ලුණු මිල ටිකක් හම්බ වුණා. දැන් ඒක අපි සුද්ධ කරගන්න හදන්නේ. මේ ලුණු මිල උයන්නත් පුළුවන්. තම්බලා බොන්නත් පුළුවන්. එක එක බෙහෙත් ජාති වලට ගන්නවා. අපි ඉස්සර හිටියේ ගඟ ළඟ. ගඟේ මේ හැම දෙයක්ම ඕඩු වැල්, ලුණු මිල, කෙකටිය, කිරල ඒ හැම දෙයක්ම තියෙනවා. අපි ඒ ගමේ ගිහපු වෙලාවක මේ ටික කඩා ගන්නවා. මේ ඒ ලුණු මිල තමයි මේ. දැන් මේක මම මෙහි ඉන්න ළමයින්ට කන්න උයන්න හදන්නේ. ඒව ඕගොල්ලොන්ට පොළවල් වලින් ගන්න පුළුවන්. මේක ඇඟට හොඳ සිසිල් කෑමක්. ඒ සුද්ධ වෙනවා. මේ වෙද මහතුරු අර මේ දන්නවා මේ වගේ ගුණ. ඕගොල්ලෝ මේ වගේ දෙයක් හම්බ වුණොත් මෙන්න මෙහෙම කඩලා උයාලා බලන්න පරිප්පු ටිකක් එහෙම දාලා. මේ ලුණු මිල වල මල් තියෙනවා. මේ තියෙන මල් ඒ මල් කඩන්න ඕනේ. කඩාලා ඕනේ හදන්න. ඒ මල තිබුණාම මේක ටිකක් තිත්තයි. අපි සුද්ධ කරගත්ත ලුණු මිල ටික මේ අපි දැන් මේ ලුණු මිල ව්‍යංජනයකට හදන්නයි හදන්නේ. ඒකට අවශ්‍ය දේවල් මොනවද කියලා බලා ගන්න. පරිප්පු මිටක් සෝදා ගත්ත. 3-5 හැන්දක් කහ සුවල්පයක් රසපදමට ලුණු මිරිස් කුඩු තේ හැන්දක් උළුහාල් ටිකක් කරපුංච සුදු ලුණු ටිකක් ලියාගත්ත රතු ලුණු ලියාගත්ත උමිරිස් ව්‍යංජනයේ සෑදීම සඳහා පොල් බෑ භාගයක පොල් සදා ගන්න ආකාරය බලමු. පරිප්පු මිශ්‍ර කරා Tulungo, sudulungo, karapunca, awis. Lewat misalnya. Tuna bahai kahai. Miris. Uduha. Rasa pada macam luna. Pol bage tumparan beri kalau kata kiri tamai me vyanjana itu dana ada. ලුණු මිල කලිපේ තියලා විනාඩි 15කට විතර පස්සේ දැන් බා ගන්නවා. දැන් ලුණු මිල එක හරි. මේ විදිහට ඕගොල්ලොත් හදලා බලලා අපට කියන්න. මේ වගේ තවත් රසබර කෑමකින් අපි දුවල පුතාලා ආයි දවසක හමු වෙමු. මේ විදිහට හදා ගන්න. දුවල පුතාලාට බුදු සරණයි.